අද වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්න යන්නේ ලස්සන thumbnail එකක්. එහෙම නැත්නම් catchy thumbnail එකක් කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ ඩිසයින් එක කරන්න කලින් පරපුරුද්ද කිසිසේත්ම අවශ්‍ය වෙන්නේ නැහැ. මම කියලා දෙන විදිහට ඒ ස්ටෙප්ස් ටික පාවිච්චි කරලා බොහොම පහසුවෙන් බොහොම ලස්සනට catchy thumbnail එකක් අපි හදමු. ඉතින් අපි කියමු වීඩියෝ එකට. මුලින්ම ඔයා යන්න ඕනේ photopea කියන වෙබ්සයිට් එකට. ඉතින් අපිට මේක හදාගන්න පුළුවන් Photoshop භාවිතා කරලත්. නමුත් Photoshop නැත්නම් අපිට photopea වලින් නොත් අපිට හදාගන්න පුළුවන්. photopea කියන්නේ cloud based Photoshop එකක්. ඉතින් ලෝකේ කොහේ හිටියත් අපිට ලොග් වෙලා අපිට අවශ්‍ය ඩිසයින් එක කරගන්න පුළුවන්. ඉතින් මේ photopea වලට ගිහපම මෙන්න මේ වගේ layout එකක් තමයි ඔයාලට පෙන්වන්නේ. ඔයා new project කියන එක ක්ලික් කරන්න. මෙතන ඔයාලට name එක දාන්න පුළුවන්. අපි thumbnail කියලා දාමු. size එක දාන්න අවශ්‍ය ප්‍රමාණය 1920යි 1080 pixel එක ගමු. okay create. මෙන්න මේ වගේ තමයි ඔයාලට පෙන්වන්නේ. thumbnail එකේ size එක අපි දැන් හදාගත්තා. අපි photo එකක් canvas එකට import කරගමු. size එක ඔයාලට අඩු වැඩි කරලා අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. image එකක් ඔයා තෝරගන්නකොට catchy image එකක් තෝරගන්න. මොකද image එකේ quality එක වැඩි වෙන තරමට තමයි අපිට ලස්සන thumbnail එකක් හදාගන්න පුළුවන් වෙන්නේ. අපි image එකේ background එක මුලින්ම remove කරගන්න හැටි බලමු. අපි මේකට භාවිතා කරන්න වෙබ්සයිට් එක තමයි Adobe Express. Adobe Express වලට ගිහිල්ලා image එක upload කරලා background removal වලට ගිහිල්ලා අපිට image එකේ background එක remove කරගන්න පුළුවන්. download කරගන්න. ඊළඟට අපි යමු කොහොමද background image එක import කරගන්න කියලා. අවශ්‍ය background image එක තෝරගන්න. මේ විදිහට ඔයාලට size එක adjust කරගන්න පුළුවන්. ඒ වගේම අපි main image එකට පල්ලෙන් අපි background image එක දාගමු, layer එක දාගමු. අපි දැන් background image එක adjustment layer එකක් දාලා dark කරගමු. මොකද අපිට main image එක තමයි අපිට thumbnail එකෙන් පෙන්වන්න ඕනේ. adjustment panel එක නැත්තම් ඔයාලට Windows වලට ගිහිල්ලා මේක ලබා ගන්න පුළුවන්. මොකද අපි dark කරන්නේ attention එක අපේ ප්‍රධාන image එකට ලබා ගන්න. අපි දැන් බලමු image එක pop කරගන්නේ කොහොමද කියලා. new layer එකක් add කරගන්න. add කරගෙන brush tool එක අපි ගමු. partners එක අඩු කරලා size එක ටිකක් ලොකු කරගෙන image එක වටේ color එකකුත් අපි pick කරගමු. bright color එකක් image එකට හරියන image එක වටේට අපි brush කරගමු. අපි තව layer එකක් add කරගෙන white color එකක් දාලා image එක අපි තව ටිකක් ලස්සන කරගමු. ඒ වගේම blending option එක screen දාගන්න. මේ කලින් හදපු layer එකෙත් blending option එක screen දාගන්න. අපි දැන් බලමු image එකට inner glow එකක් දාගන්නේ කොහොමද කියලා. මොකද අපි මේ brush කරපු areas කැපී පෙනෙන්න image එක අපි inner glow එකක් දාලා හදාගමු. blending option වලට යන්න. inner glow එක click කරන්න. color එකක් අපි දාගමු. bright color එකක් දාගමු. white දාගමු. size එක අපි ටිකක් වැඩි කරගමු. අවශ්‍ය ප්‍රමාණයට adjust කරගන්න. opacity එක adjust කරගමු. ඒ වගේම stroke එකකුත් අපි දාගමු. white color එකේ size එක අවශ්‍ය නම් වෙනස් කරගන්න පුළුවන්. හරි. අපි දැන් okay කරගමු. අපි image එකට තව glow effect එකක් දාගමු. new layer එකක් add කරලා glow effect එක අපි දාගන්නේ මේ මූණ දෙපැත්තට. brush එක select කරන්න. size එක අපි ටිකක් ලොකුවට ගමු. flow එක හදාගන්න opacity එකයි. color එක අපි bright color එක select කරගමු. මෙතන මෙහෙම පැත්තකින් click කරන්න. ඒ වගේම
අපි white color එකෙන් size එක ටිකක් අඩු කරලා මේ මැදින් දාගෙන තව ටිකක් ලස්සනට ඒක අපි හදාගමු. size එක මෙහෙම අඩු කරලා මේ විදිහට side එකට ගෙන දාගමු. alt එකයි shift එකයි එක අපිට copy එකක් ගන්න පුළුවන්. අනිත් පැත්තට එක ගෙනත් දාන්න පුළුවන්. image එකේ sharpness එක අපි වැඩි කරගමු දැන්. sharpness එක වැඩි කරන්න filters වලට යන්න. sharpen smart sharp. ඉතින් ගිහිල්ලා ඔයාලට sharpness එක වැඩි කරගන්න පුළුවන්. හරි දැන් අපි image එක හදාගත්තා. අපි දැන් බලමු. හරි ඊළඟට අපිට තියෙන්නේ image එකට අදාළ layers සියල්ල group කරගන්න එක. යටම layer එක click කරන්න. layer එක select කරලා shift press කරලා උඩම layer එක click. අපි දැන් බලමු image එකට text කොහොමද add කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා layer එකක් add කරගන්න. tool panel එකට ගිහිල්ලා type tool එක select කරගන්න. font එක දාගෙන අපි දැන් බලමු කොහොමද text add කරන්නේ කියලා. අපිට drag කරලා අවශ්‍ය විදිහට text ලොකු කරගන්න පුළුවන්. character panel එකට ගිහින් අපි මේ words වල space එක ටිකක් අඩු කරගමු tracking වලට ගිහිල්ලා. හරි අපි දැන් text වලට style එකක් add කරගමු blend in option වලට ගිහිල්ලා. master text layer එක click කරන්න. right click කරලා blend in option වලට යන්න. blend in option වලට ගිහිල්ලා මුලින්ම අපි gradient overlay එකක් දාගමු. මම color එක adjust කරගන්නවා grey color එකක් දාගෙන මෙන්න මේ විදිහට. setting වලට ගිහිල්ලා අපි blend in mode එක normal දාගමු. color එක white color දාගමු. opacity එක අපි ටිකක් අඩු කරගමු. ඒ වගේම අපි drop shadow එකක් දාගමු. opacity එක වැඩි කරලා. ඒ වගේම stroke එකක් දාගමු. color එක අපි දාගමු dark gray එක. දැන් okay කරමු අපි. අපි දැන් මේකෙම copy එකක් කරගෙන text එක දාන්න යන්නේ master thumbnail design කියලා. alt එකයි shift එකයි press කරලා එකක් අපි අහලට ගාම් අරගෙන අපි මේක adjust කරමු thumbnail කියලා දාන්න. ඒ වගේම අපි මේක thumbnail කියන text එකේ color එක වෙනස් කරගන්නමු blend in option වලට ගිහිල්ලා. gradient overlay එකට ගිහිල්ලා color එක වෙනස් කරගමු අපි. මේ color එක හොඳයි. okay කරගන්න. අපි ඒකෙම copy එකක් අරගෙන master thumbnail design කියලා දාගමු. shift එක alt එකයි click කරලා copy එකක් අරගෙන මේක adjust කරන්න. අපිට image එකට emoji එකක් add කරගන්න පුළුවන් අවශ්‍ය නම්. අපි flat icon website එකට ගිහිල්ලා ඔය කැමති image එකක් add කරගන්න පුළුවන් මේකෙන්. emoji එක අපි import කරගමු. අවශ්‍ය ප්‍රමාණයට size එක වෙනස් කරගන්න. Photoshop කියන logo එකත් flat icon එකෙන් download කරගත්තා. මේ emoji එකේ effects add කරගමු. blend in option වලට ගිහිල්ලා drop shadow එකක් අපි දාමු. එහෙම අපි okay කරමු. Photoshop icon එකෙත් අපි effect එකක් දාමු. blend in option වලට ගිහිල්ලා අපි stroke එකක් දාමු. stroke එක අපි white කරගමු. inner glow එකක් අපි දාගන්න පුළුවන්. size එක අවශ්‍ය ප්‍රමාණයට වෙනස් කරගමු. outer glow එකකුත් අපිට දාගන්න පුළුවන්. emoji එකෙත් අපි effects set කරගමු. emoji වලටත් effects දාගත්තා. අපි මේ text වලට දැන් background color එකක් add කරගමු. අලුත් layer එකක් දාගෙන මුලින්ම layer එකක් add කරගන්න. මෙන්න මේ විදිහට මම rectangle එකක් දාගත්තා. දැන් අපි මේ text එකට අදාළ layers group කරගමු. යටම layer එක click කරන්න shift එක press කරලා උඩම layer එක click කරන්න. click කරලා මෙන්න මේ මෙතන forward එක වගේ තියෙන click කරන්න. එතකොට group වෙනවා. දැන් අපි මේ image එකට glow effects ටිකක් දාගමු. මෙන්න මේ උඩින්ම brush tool එක ගන්න. soft round එක size එක lock කරන්න. flow එකත් අපි flow එක ටිකක් අඩු කරගෙන දාගමු. අපි color එක pick කරගෙන flow එක අඩු වැඩි opacity එක adjust කරගෙන අපි
glow effects ටිකක් දාගමු. background image එකටත් glow effect එකක් දාගමු. දැන් අපි adjustment layer එකක් දාගෙන image එක මුළු image එකම dark කරගන්න යන්නේ. මොකද අපිට අවශ්‍යම තැන් ටික තමයි අපි highlight කරලා පෙන්වන්නේ thumbnail එකෙන්. මේ විදිහට මම dark කරා image එක. දැන් අපි black color එක අරගෙන brush tool එක දාගෙන අපිට highlight කරන්න අවශ්‍ය තැන් ටික brush කරගමු. flow එක 100 කරගන්න. අපි මෙහෙම කරන්නේ අපේ main key points වලට attraction එකක් ලබා දෙන්න. හරි. මේක තමයි අපේ design එක. අපි හදාගත්ත thumbnail එක save කරගමු. file වලට ගිහිල්ලා export as jpg එකක් විදිහට අපි save කරගමු.